හායි කොහොමද ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මං අද ආවේ පයිප් ක්ලීනර් පැකේජ් එකක් ඔයාලට කියන්න. අලුත් පැකේජ් එකක් හැදුවා. ඒ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙන ඒවා තමා කියන්න ආවේ. එතකොට මුලින්ම ග්ලූ ස්ටික් තුනක් තියෙනවා. ආයේ මල් රේණු පැකට් එකක් තියෙනවා. ඒ වගේම මල් ටේප් එකක් තියෙනවා. ඩ්‍රයි ෆෝම් එකක් තියෙනවා. එතකොට ආයේ ලොකු පොට්ස් මේ සයිස් එකෙන් පොට්ස් තියෙනවා දෙකක්. ග්ලූ ගන් එකක් තියෙනවා. මේ ගන් එක නම් මම පාවිච්චි කරන ගන් එක. මං අලුත් ගන් වගයක් ගත්තේ නෑ. තාම ස්ටොක් එක ආවේ නෑ. ඒකයි මම මේ ගන් එක පෙන්නන්නේ. ග්ලූ ගන් එක ඇඩ් වෙනවා. එතකොට පයිප් ක්ලීනර්ස් තියෙනවා. 100 බන්ඩල් එකක් කලර්ස් වලින් හදන්න. ඒ කියන්නේ කලර්ස් 10කින් එක කලර් එකකින් 10 ගානේ 100ක් හැදෙන විදිහට බන්ඩල් එකක් දෙනවා ඔයාලට. එක බන්ඩල් එකක 100ක් තියෙනවා. ඒ 100ත් ඇඩ් වෙනවා. ඊට අමතරව ඔයාලට ෆ්‍රී දෙනවා හෙයා ක්ලිප්ස් පහක්. හෙයා ක්ලිප්ස් මේ පොඩි හෙයා ක්ලිප්ස් පොඩ්ඩකින් මම පෙන්නන්නම් ඔයාලට. ඒක ඔයාලට කැමති විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ හෙයා ක්ලිප්ස්. හෙයා ක්ලිප්ස් පහක් ඇඩ් වෙනවා. ඒක ෆ්‍රී. ඒ කියන්නේ ඔයාලගේ පැකේජ් එකට අමතරව හෙයා ක්ලිප්ස් පහක් ෆ්‍රී. හෙයා ක්ලිප්ස් පහක් හරි මේ තියෙන්නේ කී ටැග් රින්ග්ස්. කී ටැග් රින්ග්ස් වලින් පහක් හරි ඒ දෙකෙන් එකක් ඇඩ් වෙනවා. පයිප් ක්ලීනර් ගන්න පුළුවන් කලර්ස් තියෙනවා අවైలබල්. කලර්ස් වලින් කලර්ස් 10කින් 10 එක කලර් එකකින් 10 ගානේ පයිප් ක්ලීනර් 100කට ඇඩ් වෙනවා. ඉතින් ඔය ටික තමා අලුත් පැකේජ් එකට එන්නේ. අලුත් පැකේජ් එකේ ප්‍රයිස් එක 2000යි, ඩෙලිවරි ෆ්‍රී. රුපියල් 2000ක් වෙන්නේ ඩෙලිවරි ෆ්‍රී. ඉතින් ඔයාලා WhatsApp message එකක් දාන්න 076 75 46 097 නම්බර් එකට WhatsApp message එකක් දාලා ඕඩර් එකක් දාන්න. එහෙනම් ඕක තමයි අපේ පයිප් ක්ලීනර් අලුත් පැකේජ් එක. තව පැකේජ් එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ගිහින් එන්නම්.